සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාට. මම අද කතා කරන්න යන්නේ C programming language එකේ decision making කියන section එක ගැන කතා කරන්න. තීරණයක් ගන්න අපේ ජීවිතවලටත් කවදා හරි ඇවිල්ලා තියෙනවා තීරණයක් ගන්න අවස්ථාවක්. ඒ වගේම තීරණයක් ගන්න අවස්ථාවක් අපේ program එකටත් ආවොත් අපි ඒක කොහොමද C language එකකින් කරගන්නේ කියලා කතා කරන්න තමයි මම මේ හදන්නේ. මම ඔයාලට ඉස්සරහම පෙන්නන්නම් simple if statement එකක flow chart එකකුයි ඒකට දාලා syntax එකයි. මම මේ flow chart එක ගැන පොඩ්ඩක් ඔයාලට කතා කරන්නම්. මේක simple if statement එකක්. දැන් මේකට condition එකක් ආවන් පස්සේ මෙන්න මෙතන තමයි අපේ condition එක check කරන්නේ. ඒ check කරන condition එක true නම් මේ statement එක run වෙනවා. අපේ condition එක fail වුණොත් ඒ කියන්නේ false වුණොත් term program එක terminate වෙනවා. මේක තමයි simple if statement එකක මම ඔයාලට කියලා දෙන්නම් මෙන්න මේ simple if statement එකේ flow chart එකේ මොකද්ද මේ වෙන්නේ කියලා. ඇත්තටම අපි condition එකක් check කරගන්නේ flow chart වලදී මෙන්න මේ වගේ හැඩතලයකින්. අපි දැන් condition එකක් check කරන් පස්සේ අපේ condition එක සත්‍ය වුණොත් මෙන්න මේ statement එක run වෙනවා. මේ condition එක අසත්‍ය වුණොත් false වෙලා program එක terminate වෙලා යනවා. ඊට අදාළ මේ syntax එක තමයි මේ තියෙන්නේ. මම කිව්වා if කියන keyword එක අපි use කරනවා condition එක check කරන්න කලින්. if කියන keyword එක use කරලා අපි වරහන් ඇතුලේ තමයි අපේ condition එක දෙන්නේ. condition එක දීලා මෙන්න මේ විදිහට bracket දෙකක් open කරගෙන මේ bracket දෙක අතර scope එකේ තමයි අපිට අදාළ statement එක අපි ලියන්නේ. හරි. මම ඔයාලට පුංචි උදාහරණයකින් මම ඔයාලට මෙන්න මේ flow chart එකකින් වෙන දේ මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. මම ඒකට C program කරන්න මම dev C++ කියන IDE එක මම use කරනවා. හරි. පළවෙනි උදාහරණය තමයි මම ගන්නම් අපේ module එකකට දෙන ලකුණ 75ට වඩා විශාලයි නම් මට pass කියලා පෙන්වන්න ඕන. ඒක තමයි මගේ පළවෙනි task එක. simple if statement එකක් ඔයාලට පැහැදිලි කරලා දෙන්න. හරි. මම ඉස්සරහම include කරගන්නම් header file එක include stdio.h input output header file එක. මට මොකද මම මේ header file එක use කරන්නේ මට pass කියලා output එකක් ගන්න ඕන. අන්නේ output input වලට දාලා දේවල් හැම ඔක්කොම තියෙන්නේ මෙන්න මේ header file එකේ. මම හින්දා ඒ file එක ඉස්සරහම include කරගත්තා. හරි. අපි අපේ ඕනම program එකක් අපි ලියන්න පටන් ගන්නෙ main function එකේ. main function එකේ තමයි අපි program එක ලියන්නේ. එහෙනම් මම main function එක මම හදා ගන්නම් int main හරි. මම main function එක හදාගත්තා. මෙන්න මේ scope එකේ තමයි අපේ මුළු program එකම ලියන්නේ. මම මෙතන උඩින් පටන් ගන්නම් variable එකක් හදාගෙන int mark සමානයි නම් මම දැනට දෙන්නම් 80. හරි. මෙන්න මෙතනින් තමයි දැන් අපි අපේ variable එකට අපිට ඕන ලකුණ දාගත්තා. මම දැනට දාගත්තා මගේ ලකුණ 80යි කියලා. හරි. මට දැන් බලන්න ඕනේ if condition එකක් දාලා මේ mark එක විශාලයි නම් 75ට වඩා මම pass කියලා output එකක් දෙන්න කියලා. හරි. බලන්න ඉස්සරහම මෙන්න මේ flow chart එකේ condition එක තමයි මෙන්න මේ condition එක තමයි දැන් මම ලියන්න හදන්නේ. ඒ වගේම syntax එක ගත්තොත් මෙන්න මේ statement එක මෙන්න මේ line එක තමයි මම දැන් ලියන්න පටන් ගන්නෙ. හරි. මම ඒක program එකට එන්නම්. මම කියනවා if වරණක් දාලා මම කියනවා mark එක විශාලයි නම්
75ට වඩා මට print වෙන්න pass කියලා. print f pass. හරි. මේක තමයි මගේ simple if statement එක ගන්න පළවෙනි උදාහරණය. මම අයපාරක් මේක මම ඔයාලට කියලා දෙන්නම්. මම variable එකකට මට ඕන අගේ මම දාගත්තා. දාගෙන ඉවර වෙලා if කියන keyword එක use කරලා වරහන් දෙක මැද්දේ මම මගේ condition එක ලිව්වා mark එක විශාලයි 75යි කියලා. මේක නම් මේක සත්‍ය නම් මට print pass කියලා print වෙන්න pass කියලා. හරි. අපි දැන් මේක compile කරලා run කරලා බලමු උත්තරේ මොනවද කියලා. හරි. මට උත්තරේ එනවා මෙතන pass කියලා. එහෙනම් මේ condition එක true. ඒ condition එක true වුණ හින්දා අපේ true statement එක තමයි run වෙලා තියෙන්නේ. හරි. මම ඔයාලට තව example එකක් ගන්නම්. මම ගන්නම් user දෙන input එකක්. user දෙන input එකක් 50ට සමානයි නම් මට equal කියලා print වෙන්න. මොකද්ද මගේ task එක? දෙවෙනි task එක user දෙන input එකක්. දැන් මේක මමනේ දුන්නේ. මේක program එකෙන්මයි දීලා තියෙන්නේ. එහෙම බෑ. මට user තමයි input එකක් දෙන්න ඕනේ. keyboard එකෙන් තමයි value එකක් දෙන්න ඕනේ. හරි. keyboard එකෙන් value එකක් දෙන්න. ඒ value එක check කරන්න. ඒ value එක සමානයි නම් 50ට වඩා මට print කරලා දෙන්න equal කියලා. හරි. මම මේ program එකත් මම ඔයාලට කරලා පෙන්නන්නම්. මම දැනට මම මේ line එක අයින් කරගන්නම්. මේකයි මේ දෙකම අයින් කරගන්නම්. හරි. මම ගන්නම් int number කියලා. හරි. user එකෙන් input එකක් ගන්නවා නම් අපි use කරන්නේ scanf කියන function එක. මෙන්න මේක තමයි අපි user එකෙන් input එකක් ගන්නවා නම් අපි use කරන function එක. percentage d කමාවක් දාලා මම මගේ number එක දානවා. හරි. මෙහෙම මේ line එක විතරක් අපි program එකේ දැම්මොත් output එකට කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. හැබැයි අපිට keyboard එකෙන් value එකක් දෙන්න පුළුවන්. හැබැයි user එක familiar නැහැ. ඒ හින්දා අපි printf එකක් දාලා කියනවා ඔයා value එකක් අංකයක් enter කරන්න කියලා. enter your number. ඔයාගේ number එක type කරන්න කියලා අපි යාට hint එකක් වගේ එකක් දෙනවා. මෙන්න මේ printf statement එකෙන්. හරි. දැන් අපි දැන් use input එකක් දෙනවා. use input එක දුන්නාන් පස්සේ මෙන්න මේ number කියන variable එකට ඒ අදාළ value එක store වෙනවා. මම variable කියන මාතෘකාවේ යටතේ මම ඒ දේවල් ගැන කතා කරා. ඔයාලට පුළුවන් variable කියන වීඩියෝ එකට ගිහිල්ලා ඔයාලට variable ගැන තවදුරටත් දැනගන්න. හරි. මම if condition එකක් දාලා බලනවා. if මගේ condition එක තමයි මම දෙන number එක සමාන නම් 50ට සමාන 50ට මට print වෙන්න ඕන මොකක්ද equal කියලා. equal කියලා තමයි මට print වෙන්න ඕන. හරි. මම return කරගන්නම් 0. ඒකම මේ 0 කියන එක return කරන්නේ. මම මොකද මම මේ function එකෙන් මම එළියට දෙන්නේ integer value එකක් හින්දා. මෙන්න මේ code එක කියන්නේ බිඳුව මේ function එකෙන් එළියට දෙනවා කියලා කියන්නේ මෙන්න මේ line ඔක්කොම ප්‍රශ්නයක් නැතුව compile වුණා කියන තමයි මෙන්න මේ අපි මේ program එකේදී බිඳුව කියන value එක මම එළියට දාගන්නේ. හරි. මම අය පාරක් මෙන්න මේ program එක ගැන අය පාරක් ඔයාලට කියලා දෙන්නම්. මම user එකේ input එකක් ගත්තා number කියලා. මම මේ number දෙන input එක number කියන variable එකට දාගත්තා. දාගෙන මේ number කියන variable එක එකෙන් දෙන number එක 50ට සමානයි නම්
මට print වෙන්න ඕන equal කියලා. හරි. අපි run කරලා compile කරලා බලමු. run. හරි. මෙන්න දැන් user ගෙන් input එකක් එනකම් මෙයා hold වෙලා බලන් ඉන්නවා. මෙයා input එකක් දෙනකම්. හරි. මම දැන්ට දෙන්නම් 20ක දෙන්න 50ට සමාන නැහැ. 20ක දෙන්න 20 න් පස්සේ මොකද වෙන්න ඕන? program එක terminate වෙන්න ඕන. ඒ කියන්නේ මෙන්න මේ return 0 එක return වෙන්න ඕන. return න් පස්සේ මේ program එක terminate වෙනවා. හරි. මම හරියටම 50 කියලා දෙන්නම්කෝ. හරි. ඔන්න ඒ වගේම enter your number මම දෙනවා 50 කියලා. 50 කියලා type කරන් පස්සේ එන්න ඕන මෙන්න මේ equal කියන condition එක. මොකද මෙන්න මේ condition එක true. මෙන්න මේ condition එක true වෙන හින්දා තමයි මෙන්න මේ print statement එක run වෙන්නේ. හරි. අපි බලමු. හරි. equal කියලා ආවා. ප්‍රශ්නයක් නැහැ. ඒකත් හරි. හරි. මම ඒ වගේම තව උදාහරණයක් ගන්නම්. මෙන්න මේ simple if statement එක ඔයාලට තවදුරටත් පැහැදිලි වෙන්න. මගේ task එක තමයි තුන්වෙනි task එක තමයි මම දෙන age එක 18ට equal නැත්නම් මට age is not equal කියලා print වෙන්න ඕන. මොකද්ද මගේ task එක? මම age එක type කරෙන් පස්සේ ඒ age එක 18ට equal වෙන්නේ නැත්නම් age is not equal කියලා print වෙන්න ඕන. හරි. මම මේක variable එක age කියලා දාගන්නම්. enter your age ඊට පස්සේ මෙතන age එක equal නැත්නම් 18ට කොහොමද ඒක ලියන්නේ? ඒක ලියන්නේ not equal 18. මෙන්න මේ විදිහට තමයි 18ට සමාන නැත්නම් කියලා පෙන්වන්නේ. 18ට සමාන නැත්නම් මට පෙන් කියන්න ඕන age is not equal කියලා. equal කියලා. හරි. මෙතනදී වෙන්නේ මම age එක type කරනවා. type කරන පස්සේ මේ age එක 18ට equal නැත්නම් එයා age is not equal කියලා අපිට පෙන්නනවා. හරි. අපි run කරලා බලමු. මෙතන වල දෙන හරි. මෙතන තමයි මම කලින් variable name එක number කියලා දාගත්තේ. මම ඒක change කරලා එතන පොඩි අවුලක් තිබ්බා. මෙතන is වෙන්න ඕන. එතන age මම කලින් number කියලා තමයි හදාගත්තේ. මම කලින් program එකමයි ගත්තේ. හරි. අපි run කරමු, compile කරමු. හරි. compile වුණා ප්‍රශ්නයක් නැහැ. run කරලා බලමු. හරි. මෙයා දැන් මගෙන් age එක ඉල්ලනවා type කරන්න කියලා. හරි. මම මෙතන 18 කියලා දාන්න. 18ට දැම්මොත් එහෙම මේ condition එක true වෙන්නේ නැහැ. true වෙන්නේ නැති හින්දා මෙයා program එකෙන් අයින් වෙලා terminate වුණා. හරි. මම මෙතන 18 නැතුව වෙන එකක් ගන්න. 17 ගහන්න. 17 කියලා මම type කරනවා. 17 type කරන පස්සේ අපිට උත්තරයක් එන්න ඕන age is not equal කියලා. හරි. age is not equal කියලා ආවා. හරි. මම ඔයාලට උදාහරණ තුනක් අරගෙන simple if statement එකක් කොහොමද වැඩ කරන්නේ කියලා ඔයාලට කියලා දුන්නා.